මෙන්න ආව Land Cruiser LC 200 එකක්. ඒක ආවේ නම් මෙන්න මේ ස්ටීරින් එකේ උඩ යන්නෙත් නෑ පහළ යන්නෙත් නෑ දෙපැත්තට යන්නෙත් නෑ මොකෝවත් නෑ. ඌ බලන්න මොකුත් වැඩ නෑ. ඔන්න මං ඉතින් චෙක් කරලා ගලවන්න පටන් ගත්තා. ඌ කොහොම හරි කෑලි ටික ගලව ගත්තා. ඔන්න අමාරුවෙන් අමාරුවෙන් කන්ට්‍රෝල් එකේ තියෙනවා පුංචි ඇන දෙකක්. ඒ දෙකත් ගලව ගත්තා. හරිම අමාරුයි ඒ ඇනේ ගලව ගන්න. ටිකක් ට්‍රයි කරලා කොහොම හරි ගලවලා ඔන්න බොක්ස් එක නම් එළියට ගත්තා. බොක්ස් එක ඇතුලේනේ ඔය දෙක තියෙන්නේ. ඕන්න බලන්නකො වෙලා තියෙන වැඩේ. ඔන්න පරණ එක. මෙන්න අපි ළඟ තියෙන අලුත් එක. ඔන්න අලුත් දෙක දාලා මම මේක චේන්ජ් කරා. දැන් බලන්නකො අපූරුවට වැඩ කරන විදිය. ඔයාලගෙත් මේ වගේ තියෙනවා නම් හදාගන්න හරි ලේසි. මොනවා හරි දන්නේ නැත්තම් කමෙන්ට් එකක් දාගෙන යන්නකෝ.